හයි කෙල්ලනේ, මම රිවිව් කරන්න යන්නේ මගේ රූම් එක. හරි හරි දැන් එන්නකෝ මගේ පස්සෙන්. ඔයලා පුදුම වෙන්න යන්නේ. දැක්කද කෙල්ලෝ ටික, මේ තමයි මගේ බාත්රූම් එක. යේ යේ. දැන් යමු මගේ ඇඳුම් කොලෙක්ෂන් එක බලන්න. ඒක නම් පිස්සුවක්. මේ තියෙන්නේ මගේ සෙම්සි ඇඳුම් ටික. කොහොමද ලස්සනයි නේද? මං ඔයාලට මෙතනින් එකක් ඇඳලා පෙන්නම්කෝ. Wait a minute. ඇඳුම් ඇඳා ඇති, දැන් මං ඔයාලව පුදුම කරන්න යන්නේ. දැක්කද මේ තමයි නමේ සෝසු මල. මෙයාගේ නම ඌෆි. මේකේ ටිකක් මුරණ්ඩුයි කියන දේ සත් පහකට අහන්න න. අද නම් හොඳටම පරක්කුයි, මට දැන් ෂූටින් යකෝ. උඹලට මගුලේ රිවිව් එකක් කරන නිසානේ මේ ඔක්කොම. දැන් ඉතින් කාර් එකේ වත් යනෝ. බඩ ගගා ගියොත් තවත් ලේට්. රූම් එකේ ඉතුරු ටික පස්සේ ව්ලොග් එකක අරන් එන්නම. දැන් ඉතින් පලයල්ලා ගෝන් ගැනු ටික. තවත් මොනද බලන් ඉන්නේ ඉගුරු පාන් බැල්ලියෝ වගේ. පලයන් මගෙන් මැරුන් නොකා ගොන් බඩු ටික. සිනී කලා දෂ්ට කරනොතු අපිට කූපි කලා මෑන්න.